සියදෙනාට මායිබුවන් යාළුවනේ මම මේ වීඩියෝෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ සිග්නල් අඩු ඒරියා එකකදී කොහොමද වැඩි වේගයකින් ඉන්ටර්නෙට් යන්නේ කියන කාරණේ යාළුවනේ. හරි. ඉතින් යාළුවනේ මම මෙහෙම වීඩියෝයක් කරන්න නෙමෙයි යාළුවනේ. නමුත් යාළුවනේ මම හදිස්සියේ පොඩ්ඩක් කැලෑවැද ප්‍රදේශයකට ආවා. මෙතෙන්ට ආවට පස්සේ තමයි තේරුනේ යාළුවනේ මෙතන ඇති සිග්නල් එකක් නැහැ කියලා. ඉතින් යාළුවනේ කට්ටිය බලපුවම පේනවා යාළුවනේ මට තියෙන මේලා 2G සිග්නල් එකක් යන්නේ ඉන්ටර්නෙට් යනවා කියලා හිතන්නවත් බෑ. ඉතින් යාළුවනේ මේකට ෆික්ස් එකක් ඉතින් මම කලින් නම් දැනගෙන හිටපු නිසා මට මෙතනදී දැන් මේ අවස්ථාවේ ඉන්ටර්නෙට් යන්න පුළුවන් යාළුවනේ. ඉතින් මට හිතුණා යාළුවනේ මේ දේ ඔකටට කියලා දුන්නොත් යාළුවනේ කවදා හරි දවසක ප්‍රයෝජනවත් වෙයි කියලා. ඉතින් යාළුවනේ ටවුන් එකකින් ආයිලට නම් මේක මේ වැදගත් වෙන්නේ නැති වෙන්න පුළුවන්. දැන් යාළුවනේ කවදා හරි දවසක අනිවාර්යෙන් වැදගත් වෙනවා. මොකද යාළුවනේ සාමාන්‍යයෙන් ලංකාවේ ගොඩක් ඒරියා වල යාළුවනේ කඩි හඳුන් සම්ති වලින් වෙහිලා එහා මෙහා වෙලා තියෙන්නේ. ඉතින් ඔකට හෙට ගිය දවස් තමයි ප්‍රශ්නේ ගොඩ නැගන්නේ. ඉතින් ඊට අමතරව ඉතින් මට මෙහෙට ආවට පස්සේ තමයි කල්පනා වුණේ මේ ඒරියා වල ළමයි කොහොමද ඉන්ටර්නෙට් යනවා ඇත්තේ කියලා කාරණා. ඉතින් මේ පැත්තේ 10 15 දිනක් මේක බලාගත්තත් එයාට මේ වීඩියෝ එක යාළුවනේ එකම වටිනවා. ඉතින් එහෙම 10 12 දිනක්වත් දකිත්වා කියලා හිතලා යාළුවනේ ඔන්න වැඩේට බහිනවා යනවා යාළුවනේ. හරි. හරි. යාළුවනේ මේක මහ ලොකු දෙයක් නෙවෙයි යාළුවනේ. ඉතින් පොඩි වැඩක් එකෙන්ම පොඩි වැඩ නේ ඉතින් අපි කරන්නේ නැත්නම් අපි ලොකු ලොකු වැඩ කරන්නේ try කරන්නේ. ඒකයි මේ කේස් එක. හොඳේ. යාළුවනේ යන්න settings වලට. හරි settings වලට ගිහිල්ලා යාළුවනේ ඔයා යන්න SIM card and mobile data. හරි. දෙක එක ෆෝන් වල එක එක තැන් වල ඇත්තේ හොයලා ගන්න යාළුවනේ. හරි. යාළුවනේ ඊට පස්සේ යන්න SIM card එකට. SIM card එකට ගිහිල්ලා යාළුවනේ මා carrier එකට යන්න. හරි. ගිහිල්ලා බැලුවොත් යාළුවනේ මට තමයි තියෙන අනිවාර්යෙන් auto select තියෙන යාළුවනේ. ඔයාක off කරන්න යාළුවනේ. හරි. off කරනකොට යහනවා මේක your phone will use the mobile network you select manually. හරි. turn off auto select කියලගේ යටතේ යනවා. හරි. ඔයා කෙලින්ම off කරලා දාන්න යාළුවනේ. හරි. off කරලා දැම්මට පස්සේ යාළුවනේ යා searching mode එකට යනවා යාළුවනේ. හරි. ඉතින් යාළුවනේ පොඩ්ඩක් search වෙනකම් බලා ඉන්න. අපි බලමු මේ ඒරියා එකේ මොන network වලටද හරියට signal තියෙන කියලා යාළුවනේ. මෙයා search වෙනකම් පොඩ්ඩක් බලාගෙන ඉන්න යාළුවනේ. හරි. ඉතින් යන්නේ සාමාන්‍යයෙන් ඉතින් පොඩ්ඩක් පොඩි ටයිම් එකක් ගන්න ඉඩ තියෙනවා මේ වැඩේට. නමුත් අන්න ටයිම් එකක් ගියාට ප්‍රශ්නයක් නැහැ යාළුවනේ. මොකද ඉන්ටර්නෙට් ස්ලෝ එක යනවට වඩා ඉතින් බලන්න හිටපොම්. හරි යාළුවනේ. ඔයාලට පේනවා යාළුවනේ. මෙතන මම මේ 2G network එකේ ඉන්නවා මේ වෙලාවේ. හැබැයි යාළුවනේ මෙතන Mobitel 3G 4G තියෙනවා. හරි. ඩයලොග් 4G Airtel තියෙනවා. හැම එකම තියෙනවා. නැත්තේ නෑ. නමුත් යාළුවනේ අපි බලමු පොඩ්ඩක් 4G දාගෙන මෙතන ස්ට්‍රෙන්ත් එකක් තියෙද කියලා යාළුවනේ. හරි. එහෙනම් ටච් කරන්න යාළුවනේ. හරි රෙජිස්ටරින් යාළුවනේ. පැහැදිලිවම දැක්කද යාළුවනේ? මට 4G කණු 3ක් මාවා just now යාළුවනේ. ඉතින් යාළුවනේ ඇයි මට කලින් ඔකාවේ නැත්තේ auto select එකේදී? යාළුවනේ ඒකට හේතුව තමයි මේ 4G signal එක යාළුවනේ වැඩි බරක් දාලා මේ ෆෝන් එක යාළුවනේ හැම වෙලෙම search කරන්නේ නැහැ. හරි. නමුත් යාළුවනේ මෙයා ෆෝන් එක යාළුවනේ auto select එකටදී normally මෙයා සාමාන්‍යයෙන් smooth select කරන search කරන ගමන් ඉන්නේ යාළුවනේ. හරි. smooth way හැම වෙලෙම මෙයා search කරන්නේ නැත්තේ නෑ යාළුවනේ. නමුත් එයා එතන ගත්තට පස්සේ යාගේ searching graph එකේ යාළුවනේ steady line එකේ තියෙන එක තමයි යාළුවනේ එයා තෝරන්නේ. ඉතින් ඒක තෝරුවාට පස්සේ යාළුවනේ එයාට auto select කරලා select වෙන්නේ අර signal එක. නමුත් යාළුවනේ මේ 4G එක අනිවාර්යයෙන්ම steady නෑ. හරි. මේක යාළුවනේ පොඩ්ඩක් වලට පේනවද? දෙක එනවා කණු දෙක එනවා සමහරට කණු බිඳුව වෙලා යනවා. ඉතින් යාළුවනේ නමුත් යාළුවනේ අරකට වඩා මේක ගොඩක් සාර්ථකයි. ඉතින් යාළුවනේ මේ කණු තුන තියෙන අවස්ථාවත් මේ signal එකේ තියෙනවද පේනවද? ඉතින් යාළුවනේ ඉතින් මේක මේ කට්ටියට ඇත්තටම ඉතින් බොහෝ කට්ටියට auto select කට්ටියට අනිවාර්යයෙන්ම 2G තමයි මේලා පෙන්වනවා ඇත්තේ. නමුත් යාළුවනේ මම මේ අවස්ථාවේ 4G කරගත්තා. ඉතින් යාළුවනේ මේ වගේ වීඩියෝ එකකින් ඉතින් ගොඩක් කට්ටියට මොනක් හේස්තුවක් කියලා ඉස්සරහම ඉතින්. එතකොට අපි කරුවේ පොඩි වැඩක් යාළුවනේ. නමුත් පොඩි වැඩේ තුල විශාල දෙයක් කරගන්න පුළුවන්. ඉතින් යාළුවනේ නිකමට මේ වීඩියෝ එක කරුවේ ඉතින්. හරි. එහෙනම් සිය දෙනාටම ජය වේවා යාළුවනේ.